හරියටම ඉංග්‍රීසි මුල සිට සරල. අයිබෝන් යාළුවනේ lesson number 19 19 වෙනි පාඩමින් මම අද ඔයාලව හම්බෙන්නේ කාල භේදය දෙවෙනි වීඩියෝ එකත් අරගෙන. හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන්. හොඳයි. අපි ගිය පාර වීඩියෝ එකකින් කතා කරා වගේ කාල භේදය ගත්තාම වර්තමාන අතීත අනාගත present past future කියලා කොටස් තුනකට අපි මූලිකව බෙදුවා. මෙන්න මේ කියන present tense එක වර්තමාන කාලය නැවත අපිට කොටස් හතරකට බෙදන්න පුළුවන්. අපි ඒක ඉස්සරහට කතා කරනවා. ඒ අතරින් එකක් වෙන simple present tense එක ගැන තමයි අද මම වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි එහෙමනම් බලමු කොහොමද simple present tense එකෙන් වාක්‍යයක් නිර්මාණය කරන්න කියලා. හොඳයි. simple present tense. simple කියන්නේ යාළුවනේ සරලයි කියන එක. එනම් මේක සරල වර්තමාන කාලය කියලා අපි සිංහලෙන් දක්වන්න පුළුවන්. එතකොට simple present tense. වර්තමාන කාලයේ අංගයක්. වර්තමාන කාලයේ කොටසක්. හොඳයි. මේ විදිහට simple present tense එකකින් වර්තමාන කාලයෙන් සරලවම දක්වන විට අපිට වාක්‍ය ආකාර තුනකට නිර්මාණය කරන්න පුළුවන්. අපි දැන් ඉස්සෙල්ලම බලන්න යන්නේ මොකක්ද මේ පළවෙනි ආකාරය කියලා. අපි දන්න පරිදි is කියන එක අපි කතා කරා helping verb. එහෙම නැත්නම් උපකාරක ක්‍රියාවක් විදිහට is යෙදෙනවා. ඒ වගේම is කියන එක සම්පූර්ණ තනි ක්‍රියාවක් විදිහටත් යෙදෙනවා කියලා අපි කතා කරා. ඒක ඔයාලා බලා ගන්න පුළුවන් verbs කියන වීඩියෝ එකෙන් මම ඉගෙන කතා කරා. හොඳයි. එතකොට මෙන්න මේ කියන වාක්‍යය බලන්න යාළුවනේ. He is a boy. අපි දන්නවා a boy කියන්නේ පිරිමි ළමයෙක්. ඊළඟට he කිව්වහම ඔහු. ඔහු කියන pronoun එක. ඔහු කියන සර්වනාමය. සර්වනාම ගැන අපි කතා කරා ඉස්සෙල්ලා. එතකොට he is a boy. he කියන්නේ ඔහු, a boy කියන්නේ පිරිමි ළමයෙක්. is කියන වචනේ මෙතනදී ක්‍රියාපදයක් විදිහට සකස් වෙලා තියෙනවා. එතකොට මොකද්ද වාක්‍යයේ තේරුම? ඔහු පිරිමි ළමයෙක් වේ. He is a boy. He is a boy. මෙන්න මේ වාක්‍ය බහුවචන තමයි අපි දෙවෙනිට දක්වලා තියෙන්නේ. They are boys. they කියන්නේ ඔව්හු. ඊළඟට අපිට boy කියන එකේ boy කියන නාමපදයේ බහුවචනේ boys. boys. They are boys. ඔව්හු පිරිමි ළමුන් වේ. ඔව්හු පිරිමි ළමයි වේ. හරි. අපිට ව්‍යාකරණ කුණුව සිංහලෙන්ම කියනවනම් හොඳටම කියනවනම් ඔව්හු පිරිමි ළමයි වෙති. වෙති කියලා කියන්නේ සිංහලයේදී. වෙති. ප්‍රශ්නයක් නෑ ඒකේ. හොඳයි. එතකොට අපි ඉංග්‍රීසි කතා කරන they are boys. මෙන්න මේ he is a boy කියන වාක්‍යය අපි සැලකුවොත් අපේ grammar එහෙම නැත්නම් ව්‍යාකරණ අනුව සැලකුවොත් මේක අපිට මේ විදිහට කොටස් කර දක්වන්න පුළුවන්. he කියන නාමපදයේ මේ වාක්‍යයේ කර්තෘ නැත්නම් උක්තය. අපි ඉංග්‍රීසියෙන් කියනවා නම් subject. ඔහු කියන වචනය ඔහු කියන නාමපදයේ subject එක විදිහට ක්‍රියාත්මක වෙනවා. subject ඊළඟට මේ is are was were කියන ක්‍රියාපද be verbs කියලා අපි හඳුන්වනවා. පොදුවේ ගත්තාම ඒවා be verbs කියලා හඳුන්වනවා. එතකොට මේක ඇවිල්ලා ක්‍රියාපද වර්ගයක්. be verbs කියලා අපි කතා කරපු helping verbs කොටසට අයත් වර්ගයක්. යනවා මෙතනදී he is කියන එක ක්‍රියාපදයක්. be verb කියන එකක් විදිහට ක්‍රියාත්මක වෙනවා. ඊළඟට object එක. noun එක, verb එක, object එක. ඔන්න he is a boy. ඔය විදිහට එක වාක්‍ය වර්ගයක් අපිට simple present tense එක ඔය විදිහට දක්වන්න පුළුවන්. he is a boy. is කියන ක්‍රියාපදයේ යෙදෙනවා. ඊළඟට අපි බලමු දෙවැනි ආකාරය යාළුවනේ. මෙතනදී දෙන්නේ has හෝ have කියන වචන. has හෝ have. has කියන්නේ have කියන්නේ වචනේ තේරුම තියෙනවා කියන එක. මට බෝතලයක් තියෙනවා. I have a bottle. I have a bottle. බල්ලාට කන් තියෙනවා. Dog has ears. The dog has ears. ඔන්නමයි අපි කියන්නේ. අතන මේ වාක්‍ය ගන්න බලන්න යාළුවනේ. A boy has a hat. A boy පිරිමි ළමයෙක්. A hat තොප්පියක්. එතකොට පිරිමි ළමයෙක්ට තොප්පියක් තියෙනවා. එතකොට අපි කියන පිරිමි ළමයෙක්ට තොප්පියක් තියෙනවා. ඊළඟ වාක්‍යය ගන්න. Boys have hats. අපි දන්නවා බහුවචනයේදී අපිට ආටිකල් අත්‍යවශ්‍යයෙන්ම දාන්න ඕනේ නැහැ. එහෙනම් අපි boys hats කියලා noun දෙක පාවිච්චි කරන්න පුළුවන්.
boys have hats. අපි බලමු මේක කොහොමද හැදිලා තියෙන්නේ කියලා. subject එක has හෝ have කියන වචන දෙකකින් එකක් සහ object එක විදියට. a boy subject එක කතෘ. එහෙම නැත්නම් උක්තේ විදියට ක්‍රියාත්මක වෙන්නේ a boy. ඒකට පිරිමි ළමයෙක්ට ක්‍රියාව තියෙනවා a hat තොප්පියක්. පිරිමි ළමයෙක්ට තොප්පියක්. අපි ඉස්සෙල්ලාම කතා කරා is කියන ක්‍රියාපදයක් එක්ක එන විදිය. දැන් කතා කරා has have එක්ක එන විදිය. ඊළඟ අවස්ථාව අපි බලමු දැන් සාමාන්‍ය ලෙක්සිකල්. එහෙම නැත්නම් සාමාන්‍ය ක්‍රියාපදයක් සමග යෙදෙන ආකාරය තමයි මේ දක්වලා තියෙන්නේ. A boy goes. පිරිමි ළමයෙක් යනවා. ඊළඟට boys go. පිරිමි ළමයි යනවා. A boy කිව්වොත් පිරිමි ළමයෙක්. ඒක වචන. පිරිමි ළමයෙක් යනවා. A boy goes. එතකොට මේ මේක සම්පූර්ණ වාක්‍යයක්. A boy goes. පිරිමි ළමයෙක් යනවා. හොඳයි. මෙන්න මේ කියන වාක්‍ය a boy goes කියන වාක්‍ය අපි එතන දක්වන්නේ subject එකයි object එකයි. නැහැ යාළුවනේ. object එකක් ඒකේ නැහැ. මොකද වෙන්නේ? subject එකට සහ verb එක. මේ වාක්‍යයේ object එකක් නැහැ. කර්මයක් නැහැ. බැරි වෙලාවත් කර්මයක් තියෙන වාක්‍යයක් object එකක් තියෙන වාක්‍යයක් නම් මේක සකස් වෙන කොහොමද? ඒ object එක ක්‍රියාපදයෙන් එහෙම නැත්නම් verb එකෙන් පිටිපස්සට ඒක ඇල්ල ඒ object කොටස එකතු වෙනවා. හරි මෙහෙම කිව්වොත් ඔහු ගෙදර යනවා. he goes home. he goes home. a boy goes home. එතකොට කොහාටද යන්නේ? ගෙදරට යන්නේ. එතකොට ඒක කර්ම විදිහට දෙන යෙදෙනවා. ඒ අනුව subject එක එහෙම නැත්නම් උත්තය verb එක වාක්‍යයේ ඉතුරු කොටස විදිහට අපිට මෙන්න මේ වාක්‍ය සකස් කරගන්න පුළුවන්. හොඳයි යාළුවනේ. අද වීඩියෝ එකකින් අපි කතා කරේ ඇත්තටම කියනවා නම් කතා කරේ simple present tense එක ගැන. මේ යටතේ අපි වාක්‍ය ආකාර තුනක් ඉගෙන ගත්තා. is කියන ක්‍රියාපදේ is are was කියන is are කියන විශේෂයෙන්ම is are දෙක තමයි මෙතනදී දෙන්නේ වර්තමාන කාල නිසා. එතකොට is are දෙක යෙදීම සහ ඊළඟ අවස්ථාව has have දෙක යෙදීම සහ තුන්වෙනි අවස්ථාවේ අපි සරල ක්‍රියාපද එහෙම නැත්නම් ක්‍රියාපද තනියම යෙදී ඇති ක්‍රියාපද යෙදීම කියන අවස්ථා තුන යටතේ simple present tense කියන tense එක අපි කතා කරා. එහෙමනම් තවත් tense එකකින් අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවේ. Thank you.